පුංචි කාලේ ඉඳලා අපි ඉංග්‍රීසි ඉගෙන ගද්දී adverb adjective කියලා දෙයක් අහලා තියෙනවනේ. හැබැයි ගොඩක් වෙලාවට අපේ ඔළුවට යන්නේ නැහැ මේ දෙක මොකක්ද කියලා. ඉතින් පුංචි වෙලාවකින් අද අපි ඉගෙන ගමු adjective සහ adverb කියන්නේ මොනවද කියලා. අපි ඉගෙනගෙන තියෙනව නේද නාම විශේෂණ ක්‍රියා විශේෂණ කියලා දෙයක්. එහෙමත් නැත්නම් තවත් සරලව කිව්වොත් මොකක් හරි නමක් පොඩ්ඩක් ලස්සන කරන්න, කැත කරන්න, විශේෂ කරන්න මොකක් හරි දෙයක් කරලා මේ නම පොඩ්ඩක් වෙනස් කරනවා නම් අපි නාම පදයක් වෙනස් කරලා කියනවා නම් අන්න එතනදී අපි නාම විශේෂණයක් එහෙම නැත්නම් adjective එකක් පාවිච්චි කරනවා. යම්කිසි ක්‍රියාපදයක් අපි පොඩ්ඩක් වෙනස් කරලා කියනවා නම් adverb එකක් පාවිච්චි කරනවා. බලන්නකො මේ උදාහරණ ටික. adjective girl girl කියන්නේ නාම පදයක්. fair girl පැහැපත් ගෑනු ළමයා. girl කියන්නේ ගෑනු ළමයා. මේ ගෑනු ළමයා පොඩ්ඩක් විශේෂ කරලා තියෙනවා fair girl කියලා. පැහැපත් ගෑනු ළමයා. ඊළඟට school school කියලා කියන්නේ පාසල. new school කියලා කිව්වහම ඒක පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා අලුත් පාසල කියලා. බර්ඩ් කියන්නේ කුරුල්ලට. හැබැයි yellow bird කිව්වහම මේ බර්ඩ් කියන නාම පදය පොඩ්ඩක් විශේෂ කරලා තියෙනවා. හරි. මේවා තමයි adjective කියලා කියන්නේ නාම විශේෂණ කියන්නේ. ඊට පස්සේ adverb work work කියලා කියන්නේ ක්‍රියාපදයක්. වැඩ කරනවා කියන එකනේ. එතකොට hard work කියලා කිව්වොත් මහන්සි වෙලා වැඩ කරනවා. work කියන එක පොඩ්ඩක් විශේෂ කරලා තියෙනවා. argue කියලා කියන්නේ අපි විවාද කරනවා, කතා බහ කරනවා. කතා බහ නෙමෙයි ඇත්තටම මේක අර argue කරනවා කියන්නේ විවාදයක් කරනවා වගේ දෙයක් නේ. එතනදී never argue කවදාවත් argue කරන්නේ නැහැ. එතකොට argue කියන එක පොඩ්ඩක් විශේෂ කරලා තියෙනවා never කියන වචනය දාලා. ගොඩක් අය හිතනවා මේ never ever කියලා කියන වචන දෙක පාවිච්චි කරන්න පුළුවන් ද adverb එකක් විදිහට කියලා. ඔව් ඇත්තටම පුළුවන්. ක්‍රියාපදයක් මොනෑම් හෝ ක්‍රමයකින් මොකක් හරි වචනයක් දාලා විශේෂ කරනවා නම් ඒක adverb එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ පාවිච්චි කරන විශේෂණ පදය. හරි. spoke කියලා කියන්නේ කතා කරා කියන එක. speak කියලා කියන්නේ කතා කරනවා. spoke කියලා කියන්නේ කතා කරා. හරි. spoke කියන එක මම විශේෂ කරලා තියෙනවා clearly spoke. පැහැදිලිව කතා කරා. වර්තමානයේ වෙන්නත් පුළුවන්, අතීතයේ වෙන්නත් පුළුවන්, අනාගතයේ වෙන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ක්‍රියාපදයක් මොකක් හරි වචනයක් දාලා විශේෂ කරනවා නම් ඒක adverb එකක්.